subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. හැම වෙලේම බොබින් එක දැන් අපි මේ නූල් පොන් දාන්න දෙකක් තියෙනවානේ මේක බොබින් එක දාන එක බොබින් එකට දාන නූල මේක මහන නූල. මේ මැෂින් එක හදලා තියෙන්නේ මහන ගමන් නූල ඔතන්න. අපිට එක නූලක් මේකට දාලා අනිත් මේකට දාලා මැෂින් එකේ මහන ගමන්ම බොබින් ඔතන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපිට එහෙම නැත්තම් නවත්තලා ඔතනවා නම් අපිට නවත්තලා ඔතන්න පුළුවන්. අපි ඒ වෙලාවට මේ ෆුට් ලිෆ්ටර් එකෙන් කකුලෙන් ෆුට් එක ඔබලා පොඩ්ඩක් උස්සලා තමයි කරන්න ඕනේ. ඒ වගේම තමයි ෂටල් එකයි බොබින් එකයි ගලවලා එළියට ගන්න ඕනේ. මහන ගමන් නෙමෙයි නම් ඔතන්නේ. අපි මහන ගමන් උතනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට මහන ගමන් නූල එතෙන්ට දාන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එකේ උඩින් තියෙනවනේ මේ නූලට උඩින් තියෙනවනේ නූල දාලා ගන්න ත්‍රෙඩ් ගාඩ් එක උඩ තියෙන සිදුර ඒ ගාඩ් එක මේ නූල් කෝන් එකට සමාන්තරව තියෙනවා. ඒකට මේකට ගිහිල්ලා තිබුණොත් නීට් එක අප්සෙට් යනවා. ඊට පස්සේ අපි මේ ත්‍රෙඩ් ටෙන්ෂන් එකේ මෙතන සිදුරෙන් දාලා මේ බොබින් වයින්ඩර් ටෙන්ෂන් එකේ මේ දෙක අතරින් ගන්න ඕනේ. මේක අපි මේ ස්ප්‍රින් එක තද කරලා තියා ගන්න ඕනේ ඇත්තම නිදහසේ ගලාගෙන එන විදිහට. ඊට පස්සේ අපි බොබින් එකක් මේකට දාලා මේකට පටලවලා වැඩිපුර කෑල්ල අපිට පුළුවන් මේකෙන් කපා ගන්න. ඊට පස්සේ අපි මේ ලිවර් එක දානවා මේ පැත්තට. දාලා කකුලෙන් පුට් එක පොඩ්ඩක් උස්සගෙන පැඩල් එක පාගලා ඔතා ගන්නවා. මහන ගමන් ඔතනවා නම් දැන් පුට් එක චුට්ටක් උස්සලා දෙන්නේ. නූලේ දෙනවා. මහන ගමන් ඔතනවා නම් මේ පුට් එක උස්සන එක කරන්න ඕනේ. මොකද මහනකොට ඔටෝමැටිකලි බොබින් එක දෙන්න දාලා අපිට බොබින් එක ඔතා ගන්න පුළුවන්. එතකොට බොබින් එක තුන් කාලක් ඇදිච්ච ගමන් ඕෆ් වෙනවා. අපිට ඒක ගැන කරදරයක් වෙන්න උවමනාවක් නැහැ. නියම ගන්නට සම්පූර්ණම නෙමෙයි තුන් කාලක් වගේ එතනකොට ඔටෝමැටිකලි ඒක ඕෆ් වෙනවා. ඊට පස්සේ අපිට බොබින් එක ගන්න පුළුවන්. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.